මේ මැයි මාසේ 25 සෙනසුරාදා. හොඳටම වැස්ස නිසා හැරෙනකොටත් චුට්ටක් වෙනදට වඩා පරක්කු වෙලා. මල් කඩලා බුදු පහන පත්තු කරා. පන්සල් යන්න හිතාගෙන මල් ගොඩක් කඩා ගත්තා. ලෑස්තිත් වුණා. ඒ වුණාට වැස්ස නිසා යන්න උනේ නැහැ. ඉතින් අම්මලාගේ ගෙදරට වෙලා ටිකක් වෙලා හිටියා. මේ ඉන්නේ අපේ අම්මගේ අලුත්ම යාළුවා. ඉතින් චුට්ටක් වෙලා එයාව හුරතල් කරගෙන වැස්ස පායනකම් බලාගෙන හිටියා. වැස්ස පොඩ්ඩක් අඩු වෙච්ච ගමන්ම කුඩේත් ඉහළගෙන අම්මයි මමයි ලොකු පැංචි පන්සල් ආවා. අද පොඩි එක්කෙනා නැහැ. එයාට උදේ වැස්ස හින්දා හැරෙන්න කම්මැලි හිතිලා. පුරුදු විදියටම ලස්සනට මල් වට්ටි හිම හදලා බෝධි පූජාව තිබ්බා. අද අහස නම් පුදුමාකාර විදිහට අලු පාට වෙලා තමා තිබ්බේ. වෙසක් පොය ඉවර වෙලා දවස් 2ක් ගත වෙලා තිබ්බත් අපේ පැත්තේ දන්සල් නම් තාම ඉවරයක් නැහැ. දන්සලෙන් හම්බෙච්ච කඩල එකත් කන ගමන් ඊළඟට මම පොතක් කියෝ හිටියා. රෙදි ටිකත් සෝදලා වේලෙන දාලා දවල්ට ඉව්වා. ගොඩක් දවස්වල කරන විදියටම සෙනසුරාදා වෙනකොට ඉතුරු ඔක්කොම එළවලු ටික දාලා චොප්සි රයිස් එකක් හැදුවා. මට නම් රයිස් ඇන්ඩ් කරි හදනවට වඩා ඇත්තටම මේක හදන්න හරිම ලේසි. එළවලු ටික කපා ගන්න යන වෙලාව විතරයි ඇත්තටම මේකට ලොකුවට යන්නේ. මම ඉතින් එළවලු කපන්නත් ආසයි නේ නිසා මම මේක හදන්න හෙන ආසයි. ඒ වගේම එළවලු වර්ග තෝර කන එළවලු පොඩ්ඩක් කන අය ඉන්නවා නම් මෙහෙම හදලා දුන්නම ඔක්කොම එළවලු ටික කනවා. මම මේ අත්දැකීමෙන් කියන්නේ ඔයාලා ඉතින් හිතලා බලන්නකෝ අපේ ගෙදර ඉන්න එළවලු කන්න බැරි කෙනා කවුද කියලා. මේක හදපු දවස නම් ඇත්තටම චොප්සි රයිස් එක රහට ආවේ නැහැ. හේතුව ගම්බිරිස් කුඩු ඉවර වෙලා තිබ්බා. මං ඉතින් කම්මැලි කමට ගම්බිරිස් ඇට ඉඟුරු සුදුළු උණු තලන පොඩි වංගෙඩියට දාලා බාගෙට කොටලා තමා දැම්මේ. හස්බන්ඩ් ඇහුවා මොකද මේ අද ගම්බිරිස් කෑලි දාලා තියෙන්නේ කියලා. හැබැයි ඉතින් ළමයි ඉතුරුනෙත් නැහැ. පොඩි දෙන්නට නම් ඉතින් මං හැදුවතින් ඕනම දෙයක් රහයි කියලා කියනවා. ඒ විදියට මාව මුරුන් ගත්තේ තියාගෙන අද එයාලා ආස කෑමක් හදලා දෙන්න කියලාත් මගෙන් ඉල්ලීමක් කරා. ෆස්ට් ටයිම් තමා මගෙන් පැංචිලා කෑමක් හදන්න ඉල්ලීමක් කරේ. ඉතින් එයාලා ආසයි කියලා දැනුනොත් ඕන දෙයක් හදලා දෙනවා. හැබැයි කවදාවත් මගෙන් ඉල්ලලා නැහැ අර ඕනේ මේ ඕනේ කියලා. මේක YouTube එකෙන් දැකලා හදන්න ආසයි කියලා කිව්වා. ඉතින් අද අපි 3 දෙනාත් එක්ක එකතු වෙලා ඒක හැදුවා. මේක ඉතින් කිසිම ගුණයක් තියෙන කෑමක් නෙමෙයි, නිකම්ම සීනි ගොඩක් විතරයි. ඒත් ඉතින් පොඩි අයගේ ආසාවනේ කියලා පොඩ්ඩක් ඉඩ කඩ දුන්නා. පන්සල් ගිහින් එන ගමන් මම රුපියල් 500ක් දුන්න ලොකු පැංචිට ඕන දේවල් තෝරගන්න. ගෙදර අයිස්ක්‍රීම් තියනවා කියලා මං ඉතින් යාට කිව්වා. ඉතින් කෙල්ල ගණන් හදලා අන්තිමට මේ තියෙන බඩු ටික තෝරලා ගත්තා.
මං නම් හිතන්නේ පුංචි කාලේ ඉඳලම අපේ අතේ තියෙන සල්ලි වලින් අපිට අවශ්‍ය දේවල් තෝරලා බේරලා ගන්නෙ කොහොමද, ගනුදෙනු කරන්නේ කොහොමද කියලා චූටි අයට කියලා දෙන්න ඕනේ කියලා. එතකොට කවදා හරි දවසක එයාලා වැඩිහිටියෝ වුණාම නාස්තිකාරයෝ වෙන්නේ නැහැයි කියලා මට ඉතින් හිතෙනවා. වීඩියෝ එකකුත් ඔන් කරගෙන ඉතින් මේක තුන්දෙනාත් එක්ක එකතු වෙලා හැදුවා. කවදා හරි මතකයක් විදිහට තෑගි කරන්න. හස්බන්ඩ්ටත් හදලා දුන්නා. බලන්නකෝ ඉතින් එයාගේ රියැක්ෂන් එක. එයාත් ඉතින් හරීම කැමති ওই වගේ සීනි ගොඩවල්, ගුණ නැති දේවල් කන්න. ළමයි දෙන්න කාලා බීලා ඉවර වෙලා සතුටින් එයාලගේ ගෙදරට ගියා. ඊට පස්සේ අපි දෙන්න පොඩ්ඩක් වෙලා හාන්සි වෙලා හිටියා. හුළඟත් එක්කම මොර සූරන වැස්ස. ටීකින් මං ජම්බෝල කන ගමන් පොත නතර කරපු තැනින් ආපහු කියවන්න පටන් ගත්තා. තන්නෙම නැතුව ඔන්න හවස් වෙලා. ඉතින් හවසටත් ලස්සන්ට පිළිවෙලට නිස්කලංකව මල් වට්ටියක් හදලා බුදු පහන පත්තු කරලා වැන්දා. හොදපු රෙදි වලින් වේලිලා තිබ්බ ටික නමලා අල්මාරි වලට දාලා අස් කරා. බාගෙට තෙත රෙදි ටික රැක් එකට දාලා බල්කනි එකෙන් තියලා තිබුණා හුලං වැදෙන්න. මං වෙනුවෙන් අපේ පවුල වෙනුවෙන් උදේ රෑ මහන්සි නොබලා වැඩ කරන හස්බන්ඩ් වෙනුවෙන් පොඩි ෆුට් මසාජ් එකක් දුන්නා. ඊට පස්සේ අපි දැන් බිස්කට් කාලා තේ බිව්වා. අවසාන මෙලවලු ටිකත් අරගෙන ෆ්‍රිජ් එකත් අස් කරලා ඉවර වෙලා කපලා කරලා තිබ්බා හෙට උදේට අරගන්න. ඊට පස්සේ කිචන් එකත් අස් කළා. රෑ 10ට විතර ලෑස්ති වුණා වෙසක් බලන්න යන්න.
මට මේ තොරන් දන්සල් වලයි වෙසක් පොයේ එච්චර ගැළපීමක් තේරෙන්නේ නැහැ. මම නම් දකින්නේ බුදුහාමුදුරුවෝ අපිට කරන්න කියලා දේශනා කරේ මේ වගේ දේවල් නෙමෙයි. කොහොම වුණත් ඉතින් ආසාවට ලස්සනට තියෙන නිසා වෙසක් බලන්න අපිත් එළියට ආවා. මේ තියෙන්නේ අපේ ගෙදර තියෙන වෙසක් සැරසිලි. ඉතින් ඔය විදිහට වැඩි වැඩක් නැතුව රිලැක්ස් එකේ මගේ ජීවිතෙන් තවත් සෙනසුරාදාවක් හරිම සතුටෙන් ගත වෙලා ගියා.